හෙල්ලෝ යාළුවනේ, මොකෝ වෙන්නේ සෙට් එකම? ආයෙත් මම වීඩියෝ එකක් අරගෙන ආවා. වීඩියෝ එක හොඳයිද කියලා බලමු. ඉතින් මොකෝ වෙන්නේ සෙට් එකම? ඔයා සෙට් එක බණී ගත්තද? අඩෝ සුපිරි නේ බං, මේ රතු බණිය නම් මරුවා. ඒක නම් පහරක්. රතු පාට එක. නිල් පාට එක නම් මට වැඩිය සෙට් නෑ බං. කට්ටිය කැමති ඇති වුණාට මට නම් සෙට් නෑ ඒක. මේකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක මේක බං. මේක ගන්න මගේ එකේ නම් මේක තිබ්බ බං. මං ඉස්සර ඉඳලම තිබ්බ එක ඒක නම්. ඒකට බං කෑලි වුණේ 500ක් නේ බං. පිස්සු හැදෙනවා ඒක ගන්න නම්. අඩුම ගානේ ජෙම් 10,000ක්වත් යනවා අඩුම තරම. එකක් ගන්න නම් ජෙම් 5000න් නම් මොකක් හරි රෝලක් ගහ ගන්න පුළුවන් වෙයි. ඒත් ලක් එක තිබ්බොත් තමයි ඉතින්, නැත්තන් ඉවරයි. ලක් එක තිබ්බොත් නම් ඕන් එකක් මැද එක වදී. අනිවාර්යෙන් මේකේ වදිනවා බං. අනිවාර්යෙන් වෝල් එක, ලූට් බොක්ස් එක, එතකොට බෑක් ස්කිල් එක අනිවාර්යෙන් ඒ දේවල් නම් ඔය බනි වලට වැඩිය වදිනවා. ඒ කියන්නේ මගේ යාළුවෝ සෑහෙන සෙට් එකක් අරගෙන තියෙනවා මේ සෙට් එකම. එකෙකුට ගිහිල්ලා තියෙනවා මේක බනි තුනම ගන්න ජෙම් 20000ක් ගිහිල්ලා තියෙනවා. ජෙම් 20000ක් ඒ එක බණ්ඩල් එකක් නම් වැදිලා කියලා කිව්වා. ඊට පස්සේ අනිත් ඒවා නම් වැදුන්නේ නෑ කියලා කිව්වා. මේකේ මේ වෝල් ස්කින් ඇවටාර් එක බැනර් එක එහෙම සුපිරි. ඒක නම් හෙන මාතල්ලයක් ආ. ලස්සනයි ඒක නම් ඈ. මේක බලහන්කො මේකත් රිටර්න් වුණානේ බං අපරාධේ බං. මේ රතු පාට කිට් එක නම් සුපිරි ආ. ඒක නම් පොඩිම ගතියක් තියෙන අමුතුම ගතියක් තියෙන එකම. YT අනේ අරකේ බං බනි එකේ අර බනි එකේ බං මේ කලිසමට වැඩිය මේකේ අර කලිසම පොඩි ගතියක් තියෙන හැම මේකකටම දාන්න පුළුවන්. ඒ හින්දා නම් පොඩි වාසියක් තියෙනවා. පුළුවන් සෙට් එක අනිවාර්යයෙන්ම ගන්න බලන්න. මට නම් මං බලනවා මේක ගන්න කොහොම හරි. මං වීඩියෝ එකක් දාන්නම් ළඟදිම. එහෙනම් බලමු කවුද ගත්ත කට්ටිය කියලා අරන් ඉන්න එක කමෙන්ට් එකක් දාගෙන යන්න බලන්න. ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න යන් මං ගත්තා කියලා. බලමු අපිත් YT එක ගන්න වෙන. ඒත් දන්නේ නෑ බං ජෙම් උපරිම 10,000ක්වත් යනවා අනිවාර්යෙන් ෂුවර්. එහෙනම් යාළුවනේ අපි ගිහින්.